ඔබ ළඟ ඉන්න, ආසයි මට ඔබ ළඟම රැඳෙන්න. අම්මේ මා ළඟ ඉන්න, ආසයි ඔබේ සෙවණට වී ඉන්න. සමිඳානෝ අප දේශය සදහටම සුරකින සේක. සමිඳානන් වහන්සේ ඔබව මාව විතරක් නෙමෙයි, ඔබ මම ඉන්න දේශයත් සුරකිනවා. හැබැයි ඔබට එතකොට හිතෙන්න පුළුවන් ඇයි මේ නම් යුද කෝලාහල, ස්වභාවික විපත් මේ දේවල් ඇති වෙන්නේ ඇයි, මේ දේවල් වළක්වන්නේ නැත්තේ ඇයි කියලා. මතක තියාගන්න, ස්වභාව සෞන්දර්යය නැත්තම් මේ ස්වභාව වටපිටාව මිනිස්සු මේ හැමෝටම දෙවියන් වහන්සේ නිදහස දීලා තියෙනවා. මේවා අපිට ප්‍රතික්‍රියා කරනවා. අපි ඒවාට හිංසනය කරනකොට මිනිසාගේ නිදහසින් මිනිසා ගන්න සමහර වැරදි තීරණවල ප්‍රතිඵලයක් විදියට සෝවාදහම එහෙම නැත්නම් මිනිස්සු දක්වන ප්‍රතිචාරවල ප්‍රචණ්ඩත්වය තමයි මේවා වෙන්නේ. හැබැයි ඔබව මාව මේ වැටීම් තුලින් වුවද සුරකිනවා. ආපසු හැරී බලන්න, ඔබ මම ආ ගමන ඇතුලේ වැටීම් තිබුණා. ඒ වගේම නැගිටීමුත් තිබුණා. ඔබට ජේසුස් පිහිටයි.